සිටින මානලි ෆොන්සේකා මහත්මිය ඊයේ මධ්‍යම රාත්‍රී අභාව ප්‍රාප්ත වුණා. මේ පසුගිය අප්‍රේල් 30 වනදා උපන්දිනය සමරමින් මානලි ෆොන්සේකා මහත්මිය අවසන් වරට කළ ප්‍රකාශය. ඇත්තටම මං අද ආවේ ආදරේ හොයාගෙන. ආවාස ආදරේ. මට මේ වගේ ආදරයක් මට තේරෙන්නේ නෑ කොහොමද කියන්න කියලා. මේ හැම දෙනාම ඇත්තටම අවංකව මං වෙනුවෙන් මේ වෙලාව ගත කරපු එක මට කෝටියක් වටිනවා. අනේ ගොඩාක් ස්තුතියි ඔයගොල්ලන්ට. ඔයගොල්ලෝ මං වෙනුවෙන් මේ අවස්ථාවට සහභාගී වුණාට. ඉතින් ඒ ගොඩට විශේෂයෙන්ම ජයන්ත මම ජීවිතයේ අන්තිම මොහොත දක්වා මම මතක තියාගෙන ඉන්නවා ජයන්ත. ඔයා මට තියුණ මේ ආදරය ගෞරවය. ඉතින් අනිත් එක මට හෙලවෙන්නවත් දෙන්නේ නැතුව මාව ගැට ගහලා වගේ තියෙන.